අයිබෝවන් කියල පිළිගන්න අදත් මගේ ටෙක්නික් යාලු හැමෝම ටෙක්නික් ප්‍රවීණ YouTube channel එකකට තවත් වීඩියෝ එකකට. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මේ Zoom meetings වල අනිවාර්යයෙන්ම හදාගත යුතු settings ටිකක්. මේක ටිකක් වෙලා යන වැඩක් නෙමෙයි, අපි ටක් ගාලා මේක කරන්න පුළුවන්. ඒ වගේම මේක හරිම ගොඩක් ලේසි වැඩක්. ඒත් ගොඩ දෙනෙක් මේක ගැන දන්නේ නැහැ. ඉතින් මේ වැඩේට අපිට Zoom එකට යන්න වෙනවා සාමාන්‍ය විදිහටම. මෙතන වාගේ ප්‍රොෆයිල් එකට යන්න ගියාම එතන Zoom කියලා තියෙනවා. Zoom settings කියලා. ඉතින් ඒ සෙටින්ග්ස් හරහා මෙතනින් සාමාන්‍ය විදිහට සෙටින්ග්ස් වලට යන්න පුළුවන්. ඒත් මම ඔයාලට මීටින් එකකට ගිහිල්ලාම පෙන්නන්නම්. අපි එහෙනම් මීටින් එකකට ගිහිල්ලා බලමු මේ ඉන්ට්‍රෝ එකෙන් පස්සේ. හරි. දැන් මම මේ විදිහට මගේ මීටින් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතනින් තියෙනවා සාමාන්‍ය විදිහටම ඔඩියෝ වීඩියෝ වගේ. ඉතින් ඔයාලට මුලින්ම ඔඩියෝ සෙටින්ග්ස් හදනවා නම් ඔයාලට ගන්න තියෙන මෙන්න මේ උඩට හරවලා තියෙන ඇරෝ කී එක එකපාරක් ක්ලික් කරලා ඔඩියෝ සෙටින්ග්ස් යන්න. එහෙම ගියාට පස්සේ මෙතන ඉතින් තියෙනවා සාමාන්‍ය විදිහට ටෙස්ට් ස්පීකර් ටෙස්ට් මයික් වගේ. ඔයාලට මෙතන කරන්න තියෙන්නේ මෙන්න මේ යට තියෙනවා ඔටෝ ලෝ මීඩියම් හයි කියලා වගේ දේවල්. ඉතින් මේ ඔටෝ යටතේ නම් කිසිම ඩීටේල්ස් එකක් නැහැ. මේ ලෝ යටතේ තියෙනවා ෆේන් බෑග්ග්‍රවුන්ඩ් නොයිසස්. ඒ කියන්නේ දැන් අපි ලෝ එකට මේ ඔඩියෝ ක්වාලිටි එක දැම්මොත් අපිට බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන නොයිසස් වගේ දේවල් ඇහෙනවා. මීඩියම් දැම්මොත් අපිට ඇහෙනවා කම්පියුටර් ෆෑන් පෙන් ටැප්ස්, ඒ කියන්නේ පෙන් එක ටික් කරන එක වගේ ඇහෙනවා. හයි දැම්මොත් අපිට මෙන්න මේ වගේ මැසේජ් එකක් කරනවා මුලින්ම. ඔයාගේ CPU එක මදි නම්, ඒ කියන්නේ CPU එක මධ්‍යම මට්ටමේ තියනවනම් මෙයාලගේ CPU usage එක high ගොඩක් යනවා කියලා ඉල්ලනවා. ඔයාලට කැමති නම් මේක download කරගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්න ඕන නිසා download කරනවා. මේක download කරා කියලා කිසිම ආබාධයක් වෙන්නේ නැහැ. ඔයාගේ audio quality හොඳටම වැඩ කරන එක විතරයි වෙන්නේ. හරි. ඒක download වුණාට පස්සේ ඔයාලට පේනවා auto මේක වැහිලා තිනවා එතනට. ඉතින් මේක යටතේ තියෙනවා type in dog barks වගේ දේවල්. ඉතින් ඒ දෙකට අමතරව කිසිම වෙන දෙයක් ඇහෙන්නේ නැහැ. ඒ ටිකත් වැදගත් settings ඔයාලට. මෙතන තව ඊට යටින් තියෙනවා මේක නම් අලුත් අප්ඩේට් එකේ ආපු එක. show in meeting option to enable original sound. ඉතින් මෙතනදි වෙන්නේ දැන් අපේ host ගේ sound එක පොඩ්ඩක් වෙනස් වෙලා වගේ තමයි ඇහෙන්නේ. මෙතන තියෙනවා ඔරිජිනල් සවුන්ඩ් එක යටතේ තුනක්. එතනින් ඔයාලට තුනටම ටික් එක දාගන්න පුළුවන්. පළවෙනි එකකින් ඔයාලට කියා දෙන්නේ හයි, කියන්නේ ගොඩක් සද්ද දැන් ස්ක්‍රීන් ෂෙයා කරද්දී මියුසික්ස් වගේ දේවල් නැද්දි ඒවයිත් ඔඩියෝ ක්වාලිටි එක එක වෙලාවට අවුල් යනවා. ඒක පාලනය කරන්න පුළුවන් වෙනවලු මේකට. ඒකට ඔයා ටික් එකක් දැම්මොත් විතරයි ඒක වැඩ කරන්නේ. ඒ වගේම මෙතන echo cancellation එකයි ස්ටීරියෝ ඔඩියෝ එකයි සාමාන්‍ය විදිහට තියෙනවා. මේක තව යට තියෙනවා රිගින් ටෝන්ස්. ඔයාලට දැන් Zoom meetings අතර කෝල් වෙනවා නම් ඔයාලට කැමති රිගින් ටෝන් එකක් දාගන්න පුළුවන්. ඒ ටිකට අමතරව audio settings වල එච්චරයි තියෙන්නේ. තව මෙතන ඔයාලට volume එක ඔයාගේ speaker එකේ volume නම් මෙතනින් මෙහෙම වැඩි කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට ඔයාගේ speaker එක තෝරන්න පුළුවන්. මෙතන microphone එක ඔයාලට තෝරගන්න පුළුවන්. හරි. ඒ වගේම මෙතන ඔයාලා ටෙස්ට් කරගන්න පුළුවන්. ඒක නම් ඔයාලා දන්නවා ඇති. අපි දැන් ආයෙත් ඔරිජිනල් සවුන්ඩ් ගැන කතා කරමු. ඉතින් ඔයාලට ආයි අර කලින් කිව්ව විදිහටම ඔඩියෝ සෙටින්ග්ස් එකට ගිහිල්ලා ඔරිජිනල් සවුන්ඩ් මම දැන් දාලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ උඩ අයිනේ තියෙනවා ඔරිජිනල් සවුන්ඩ් ඕෆ් කියලා. ඒක උඩ එකපාරක් ටික් කරපු ගමන්ම ඔරිජිනල් සවුන්ඩ් ඔන් කියලා වැටලා තිනවා. ඔයාලට පේනවා ඇති. ඒ යටතේ මේක යටට ඇරෝ එකක් තියෙනවා. දැන් ඔයාලට මේක වැඩ කරන්න ඕන මයික්‍රොෆෝන් එක තෝරන්න තියෙනවා. ඔයාලට කැමති නම් මේක දැම්මහම ඔයාලට ඒක වැඩ කරනවා. ඉතින් ඒකෙන් අපිට ඔරිජිනල් සවුන්ඩ් බලා ගන්නත් පුළුවන් වෙනවා. දැන් මේකේ තියෙන වීඩියෝ සෙටින්ග්ස් ගැන කතා කරොත් එහෙම මෙතන ඔයාලට පේනවා සාමාන්‍ය විදිහටම තියෙනවා කැමරා එක ගැන. කැමරා එක තියෙනවා. අපි ඒක දාලා බලමු. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති mirror my video එකකින් වෙන වීඩියෝ එක හැරෙන එක මට කැමරා ඔන් කරලා පෙන්නන්න විදියක් නැහැ. ඉතින් මෙතන යට තියෙන adjust for low light කියලා. ඉතින් මේ adjust for low light එකේ වෙන්නේ ඔයාගේ අපි හිතමු ඔයා ඉන්නේ කළුවර තැනක වගේ නම් ඔයාගේ තියෙන ඔයාගේ background එක ටිකක් screen එකෙන් ආලෝකමත් කරලා පෙන්නන එක. ඉතින් මේක auto manual වගේ දෙකකට බෙදලා තියෙනවා. ඔයාගේ appearance එක මෙයාලා වැඩි කරනවද අඩු කරන්න දීලා තියෙනවා. ඉතින් මේ ගොඩක් දේවල් ඇවිල්ලා තියෙන අලුත් අප්ඩේට් එකෙන් තමයි. මෙතන ඉතින් HD original ratio වගේ ගොඩක් දේවල් තියෙනවා. original ratio දැම්මම ඔයාව crop වෙලා පේන්නේ. මෙතනින් සාමාන්‍ය විදිහටම ස්ක්‍රීන් එක rotate කරන්න පුළුවන්. ඉතින් කැමරා එක ගැන කතා කරන්න තියෙනවා නම් අපිට එච්චරයි කතා කරන්න තියෙන්නේ. ඉතින් ඊට යටින් තියෙනවාට පේනවා ඉතින් my video කියලා මෙතොඩ් එක. ඒකේ තියෙනවා mirror my video, touch up my appearance, adjust to low light කියලා. ඉතින් මේ mirror my video එකකින් ඉන්න ඔයාගේ වීඩියෝ එක අනිත් පැත්තට හැරලා පේන එක. ඒ කියන්නේ
කන්නාඩියකින් පේනවා වගේ අනිත් පැත්තට හැරිලා විරුද්ධ පැත්තට පේන එක touch up my appearance කියන්නේ ඔයාගේ බොඳ මේක වැඩි කරොත් බොඳ වෙනවා අඩු කරාම බොඳ ගතිය අඩු වෙනවා adjust for low light කියන එකෙන් වෙන්නේ ඔයා දැන් ඉන්නේ කළුවර තැනක නම් ඔයාගේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් මේ brightness වැඩි කරලා පෙන්නන එක. ඉතින් මේක අපිට ඔටෝ වගේම මැනුවල් හදා ගන්න පුළුවන්. මැනුවල් දාගත්තොත් ඔයාට ඒක ලයිට් එක කොච්චර බ්‍රයිට් එකට තියාගන්න ඕනද කියලා අහනවා මෙයාලා. ඔයාට කැමති ගානක් තියාගන්න පුළුවන්. ඔටෝ දැම්මොත් ඒක මේකේ සිස්ටම් එක විසින් තමයි කරන්නේ. ඉතින් එච්චරයි ඒක තියෙන්නේ. තව තියෙනවා මෙතන ඔයාගේ මේ පාර්ටිසිපේෂන් ලාගේ නේම් එකයි වීඩියෝ එකයි පෙන්නනවාද කියලා අහනවා. ඕන නම් ටික් එකක් දාන්න නැත්නම් එපා නම් ටික් එක දාන්න නැතුව තියන්න. ටර්න් ඔයා දැන් අපි හිතමුකෝ ඔයාට ඔයා දන්නේම නැතුව ඔයාගේ වීඩියෝ මේ ඔන් වෙලා කියලා. ඔයාට ඒක මීටින් එකට යද්දිම ඔෆ් කරගන්න ඕන. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේකේ තියෙන ටික් එක අයින් කරන්න. එතකොට ඔයාට පේනවා turn off my video when join in meeting. ඒක ටික් එක අයින් වෙලා තියෙනවා ඔයාලගේ PC වල. ඔයාලා ඒක දාගන්න ඕනේ. ඒ වගේම මේ යට තියෙනවා always show preview dialog when joining the video meeting. ඒ කියන්නේ දැන් කවුරු හරි ජොයින් වෙනවා නම් ඔයාගේ ස්ක්‍රීන් එකෙන් එයා ඒ ජොයින් වෙන එකයාගේ නම වගේ ඒවා ඔයාලට පේන්න ඕන නැත්නම් මේකේ තියෙන ටික් එක අයින් කරගන්න. ඔයාලට පේන්න ඕන නම් ටික් එක දාලා තියාගන්න පුළුවන්. ඉතින් මෙතන තව තියෙනවා ඔයාගේ අනිත් පාර්ටිසිපේෂන් ලගේ ගැලරි view එක hide කරන්න පුළුවන්. ඒ තරම් නෙමෙයි මෙතන තියෙනවා see myself as the active speaker while speaking. ඒ කියන්නේ ඔයා දැන් කතා කරද්දි ඔයාගේ ඔයා මේ මොබයිල් එකේ නම් මේ setting එක නිකම් වෙනවා. ඉතින් මේකේ තව තියෙනවා මේකේ මේ camera settings වලයි my video එකේ තියෙන්නේ නැච්චරයි. හරි අපි දැන් කතා කරමු මේකේ තියෙන keyboard shortcuts ගැන. ඔයාලට පේනවා ඉතින් පළවෙනියට තියෙන navigate among zoom pop up windows. ඔයාලට මේ zoom කියන application එකේ විතරක් තියාගන්න ඕන F6 ඔබලා එක දාගන්න පුළුවන්. ඔයා F6 ඔබද්දී ඒක වැඩ කරන්න ඕන මේක enable කරන්න ඕන මේක ටික් එකක් දාන්න ඉතලා තියෙන්නේ. ඒ වගේම මෙතන ඔයා camera එකේ focus meeting controls focus කරන්න ඕනේ නම් ඒ වගේම පාර්ටිසිපේෂන් ලගේ page එක පෙරලන්න ඕන නම් gallery view එක වගේ දේවල් යවන්න ඕන නම් මේවට තියෙන buttons වලට අනුව ටික් එක දාගෙන විතරයි යන්න තියෙන්නේ. ඉතින් keyboards වල තියෙන මේ ටික තමයි මේකේ තව ඔයාලට පේන ඉතින් ගොඩක් ඒවා තියෙනවා. මේක මෙයාලා වැදගත් වෙන නිසාම තමයි දාලා තියෙන්නේ. මෙන්න මේ ටික ටිකක් වැදගත්. call එකක් එද්දී ඔයාලට accept කරන්න ඕන CTRL shift A එක දාලා ඔයාලට ටික් එක දාන්න විතරයි තියෙන්නේ. මේක තව statics ගැන කතා කරොත් ඔයාලට පේනවා ඇති දැන් අපි හිතමු ඔයාගේ data මට්ටම එහෙම නැත්නම් ඔයාගේ bandwidth එක බලා ගන්න ඕන නම් මෙතනදී statics වලට ගිහලා බලා ගන්න පුළුවන්. zoom එක 109 overall 134ක් වගේ තියෙනවා. ඒ CPU එක memory එක ඔයාලට මේ පැත්තෙන් පෙන්නනවා. ඒ වගේම ඔයාගේ bandwidth එක පෙන්නනවා. ඔයාගේ send වෙන්නේ කීයද receive වෙන්නේ කීයද කියලා. මේක කට්ටි වැඩි වෙන තරමට වැඩි වෙනවා. network type එක පේනවා wifi ද signal ද data ද කියලා. connection type එක cloud ඒක හරි. version එකේ වගේම යටින් පෙන්නනවා. ඉතින් ඔයාලට මේක ගැන ප්‍රශ්නයක් තියෙනවා යටින් report කරන්න පුළුවන් මේ ගැන. මෙතන වාගේ product එක දාලා meeting ද phone ද කියලා දාලා description එක දාලා set කරන්න විතරයි තියෙන්නේ. යාළුවා ඔයාලට feedback එකක් එවයි. එච්චරයි ඉතින් මේ settings වලට තියෙන්නේ. ඉතින් යාළුවනේ අද අපි කතා කරේ මේ Zoom meetings වල තියෙන ඔයාලට වැදගත් වෙන settings ගැන. ඉතින් මේ වගේ තාක්ෂණික වීඩියෝස් ඔයාලට ඉස්සරහට නරඹන්න ඕන දැම්ම මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ විතරක් නෙමෙයි මේ වගේ වීඩියෝස් ළඟටම ගෙන්න ගන්න ඕන bell icon එකට all දාලා තියාගන්න. එහෙනම් ඉතින් හැමෝටම goodbye. ඊළඟ වීඩියෝස් වලින් හම්බෙමු.